සුන්දර ස්ථානයක. මේක ඇවිල්ලා මතුගම බෝල්ඩර් චර්ච් උල්පත. ඉතාම සුන්දර ස්ථානයක්. බැලු බැලමට හැම පැත්තෙම තියෙන ඉතාම ලස්සන කඳුකරයක වට වෙලා දිය උල්පත් වලින් වැටිලා හැම වෙලේම සද්ද තියෙනවා චුරු චුරු ගාන සද්දෙත් තියෙනවා. රයිට් අපි බලන් ගන්නවා අද කුම්පෝ චිකන්. මේක කුම්පු නෙවෙයි කුම්පෝ. කුම්පෝ චිකන් හදන්නේ ඉතාමත් ලේසියෙන් පහසුවෙන් ඔයගොල්ලෝ මෙතෙක් කල් කරපු ඩෙවල් කරපු ස්ටයිල් එකට වඩා වෙනස් ස්ටයිල් එකක්. ඉතාම රසවත් ඒ වගේම පොඩක් සැරගතියකුත් තියෙනවා. අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් චිකන් අවශ්‍යයි. මෙතන තියෙනවා ටොමැටෝ කෙචප් එකක් තියෙනවා, සෝයා සෝස්, ඒ වගේම ඉඟුරු, පවුලේ සමගි ලුණු, ඊට පස්සේ තියෙනවා පීනට්, කැරමිරිස්, සුදු ලුණු, ගම්මිරිස්, සීනි, ඒ වගේම තියෙනවා අමු මිරිස් තියෙනවා, ස්ප්‍රින් අනියන් තියෙනවා. මෙතන තියෙනවා කෝන් ෆ්ලවර් චුට්ටක් තියෙනවා. වීලි මිරිස් කරල් චුට්ටක් කපලා තියෙනවා. එළවලු තෙල් තියෙනවා. ඔයිස්ටර් සෝස් තියෙනවා. මෙන්න මේ ටික තමයි කුම්පෝ චිකන් වලට අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. බලමු අපි කොහොමද කරන්නේ. මගේ හිතවතා ඉන්නවා රෙමි. අපි බලමු කොහොමද අපි දෙන්න එක්ක ආවෙලා මේ ඩිෂ් එක හදන්නේ කියලා. මුලින්ම චිකන් බ්‍රෙස්ට් එකක් අපි අරන් තියෙන ග්‍රෑම් 500 විතර ප්‍රමාණයක්. මේකට දා ගන්නවා කෝන් පිටි මේස හැඳි 2 ප්‍රමාණයක්. ඊට පස්සේ දානවා ගම්බිරිස් කුඩු තේ හැන්දක ප්‍රමාණයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක ප්‍රමාණයක්, දැන් හොඳට මේක මික්ස් කරනවා. මේකට අවශ්‍ය නම් ඔයගලන්ට පුළුවන් බිත්තරක් සම්බන්ධ කරගන්නත් පුළුවන් මේ හදන බැටර් එකට. එහෙම නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට අපිට මෙන්න මේ විදිහට බැටර් එක හදන සාමාන්‍ය මේක ශීතකරණේ විනාඩි 10ක් 15ක කාල සීමාවක් තියා ගන්නවා. ඊටම රසවත් විදිහට මේක හදා ගන්න පුළුවන් බැටර් එක. එහෙම නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. අපි බලමු දැන් මේක කොහොමද කරගෙන යන්නේ කියලා. එළවලු තෙල් එකක් පාවිච්චි කරනවා. මේ සැහැඳි 3ක 4ක ප්‍රමාණයක්. දැන් තෙල් එක රත් වෙනවා. දැන් අපි ඒකට චිකන් එක දාලා මේක ඉතාමත් ගැඹුරු තෙලක් අවශ්‍ය නැහැ. මේක සොලෝ ෆ්‍රයි එකක් තියෙන්නේ. එහෙනම් අපිට වැඩි තෙල් ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය මේ සැඳි 3ක් 4ක ප්‍රමාණයක් හොඳටම සෑහෙනවා. චිකන් එක සාමාන්‍යයෙන් අපිට මේක දෙපැත්ත හොඳට ෆ්‍රයි වෙන්න ඕනේ. බ්‍රවුන් කලර් එකක් විදිහට තියෙන්න ඕනේ. දෙපැත්ත හොඳට ෆ්‍රයි වෙන්න ඕනේ. ඒතකොට තමයි ඉතාමත් රසවත් විදිහට අපිට මේ කුම්පෝ චිකන් එක හදාගන්න පුළුවන් වෙන්නේ. චිකන් එක ෆ්‍රයි වෙනකොට මම මේකට හදා ගන්නවා පොඩි සෝස් එකක්. මේක රසවත් කරගන්න අවශ්‍යයි. ඒතකොට අපි දා ගන්නවා මේකට ඔයිස්ටර් සෝස් වලින් මේ සැහැඳි 2 වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ දා ගන්නවා සෝයා සෝස් මේ සැහැඳි 2 ප්‍රමාණයක්. ඒ වගේම වතුර ස්වල්පයක්. මේක සෝස් එක හැදෙනකොට මම මේ ෆ්‍රයි වෙන එකට දානවා වියලි මිරිස් කරල් සීනුව කපා ගන්න. ඒකම දා ගන්නවා මේකට. දැන් දා ගන්නවා චොප් කරගත්ත සුදු ලුණු තේ හැඳි 2 ප්‍රමාණයක්. ඒ වගේම ඉඟුරු තේ හැඳක්. දැන් දා ගන්නවා අම්මිරිස් කරල් 2-3ක් සීනව කපලා. ඒ වගේම සීනි
තේ හැඳි 2 ප්‍රමාණයක්. නැවතත් ගම්බිස් කුඩු තේ හැඳක ප්‍රමාණයක්. මේක ඉතාලත් සැර ගතියින් තියෙන චිකන් එකක් මේ හැදෙන්නේ. දැන් දාගන්නවා තක්කාලි සෝස් එකෙන් හරි පියුරේ දාන්න පුළුවන්. දෙකෙන් එකක් ඔයගලන්ට පුළුවන් මේ සෑන්ඩ්විච් 2-3ක ප්‍රමාණයක් මේක සම්බන්ධ කරගන්න. නැවතත් අපි දාගන්නවා මේකට සැරගතිය පොඩ්ඩක් වැඩි වෙන්න ඕනේ කිව්වා. කෑද මිරිස් තේ හැන්දක ප්‍රමාණයක්. ඒ වගේම ලුණු දැන් දාගන්නවා අපි හදාගත්ත සෝස් එක. ඔයගලන් ඉවසේ තියෙනවා නම් කුකින් වයින් වගේ જાතියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් රසවත් විදිහට හදා ගන්න පුළුවන්. එතකොට දැන් ඔන්න අපේ කොම්පො චිකන් එක හැදීගෙන අවසන්. දැන් තියෙන්නේ අපි මේකට දා ගන්නවා ස්ප්‍රින් අනියන්. කොම්පො චිකන් කියන්නේ සාමාන්‍යයෙන් මේක චයිනීස් ෆුඩ් එකක් වුණාට මේක වැඩියෙන් භාවිත කරන්නේ කොරියාවේ. කොරියන් ෆුඩ් එක තමයි මේ අපි හදන්නේ. මේක විශේෂත්වය තියෙන්නේ සාමාන්‍ය අපි මෙතෙක් කල් කාපු ඩෙවල් එකට වඩා විශේෂ වූ රසක් මේකේ තියෙනවා. මොකද අපි හදාගත්ත සෝස් වර්ග දෙක මේකට ඇඩිෂනලි කිසි දෙයක් වසවිස නැති දෙයක් අපි මේ හදලා තියෙන්නේ. සෝස් වර්ග දෙකක් විතරයි පාවිච්චි කරලා තියෙන්නේ. ඔයිස්ටර් සෝස් එකයි සෝයා සෝස් එකට අමතරව තක්කාලි සෝස් එක. ඔයගලන්ට පීනට් වෙනට ඔයගලන්ට පුළුවන් කැෂු නට් මේකට පාවිච්චි කරන්නත් පුළුවන්. රයිට් දැන් ඉවරයි. අවශ්‍ය විදියට අපේ දේවල් ඔක්කොම හදාන් ඉවරයි. ඔන්න දැන් අපි ලිප ඔෆ් කරා. දැන් ඔන්න රස විඳින්න අපි ලෑස්ති කරනවා. අද හදාගත්ත මේ රසවත් වගේම සැරගතියෙන් යුතු කොම්පො චිකන් එක රස බලන්න කියලා මම ආරාධනා කරනවා. අලෙවි කළමනාකරු නුවන් පරණවිතාන මහත්තයාට පීපල්ස් බේක්ස් වලින්. කොහොමද සර්? රස? Thank you. ඒ වගේම තවත් ඉතාමත් රසවත් ආහාර සම්බන්ධ කරගෙන ළඟදීම නැවතත් එනවා ITN Soopa Yathra මගින්.